කොණ්ඩේ රාත්‍රී නම් කවදාවත් මේ දේවල් කරන්න එපා. ආයිබුවන්. ඇත්තටම ඉසකෙස් කියලා කියන්නේ නම් ගැහැණු සහ පිරිමි ભેදයක් නැතිවම අපි හැමෝගෙම ප්‍රතිරූපය වැඩි කරන උදව්වෙන අපේ ශරීරයේ කොටසක්. ඒ වගේම තමයි හිසකෙස් වලට අපි හැමෝම ගොඩක් ආදරේ. නිරෝගී ශක්තිමත් හිසකෙස් ලබා ගන්නත්, ලස්සනට තියාගන්නත් ගැහැණු පිරිමි දෙගොල්ලොම එක හා සමානවම උනන්දු වෙනවා. ඒ නිසාම අපි අපේ හිසකෙස් වලට විවිධාකාර වූ නිෂ්පාදන භාවිත කරන්න පුරුදු වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ හින්දා වෙළඳපළේ අද වෙනකොට ගොඩක් හිසකෙස් සත්කාරක එවැගේම නිෂ්පාදන පිරිලා ඉතිරිලා ගිහින් තියෙනවා. අපිට හරියට තෝරගන්නවත් බැරි තරමට මේවා උතුරලා ගිහිල්ලා. ඇත්තටම කිව්වොත් මෙවැනි හිසකෙස් නිෂ්පාදන තෝරගන්න ගියාම නිෂ්පාදන ගොඩක් අතර අපි හැමෝම අතරමං වෙනවා. ඒත් ඇත්තටම වෙළඳපළේ තියෙන නිෂ්පාදන වලටත් වඩා අද වෙනකොට අපි ගොඩ දෙනෙක්ට හිසකෙස් වල නම් ගැටලු ඇති වෙලා තියෙනවා. ඇත්තටම කිව්වොත් හිසකෙස් ගැටලු නැති කෙනෙක් නැති තරම්. විශේෂයෙන්ම හිස්සොරි, හිසකෙස් ගැළවී යාම, අකලට හිසකෙස් සුදුවීම, ඒ වගේම තට්ටය පෑදීම, හිසකෙස් ශක්තිමත් නොවීම, හිසකෙස් වියලි ස්වභාවයකින් යුක්ත වීම හා හිසකෙස් අග පැලීම වගේ ගොඩක් ප්‍රශ්න අද වෙනකොට කාන්තා පිරිමි දෙපාර්ශ්වයටම තියෙනවා. ඉතින් මේ හිසකෙස් වල තියෙන ගැටලු නිසාම ගොඩක් අය විටමින් වර්ග, බෙහෙත් පෙති වර්ග වලට වගේ යොමු වෙනවා. හිසකෙස් රෝපණය කිරීම වගේ සැක්කම් වලටත් සමහර වෙලාවට උන් යොමු වෙනවා. ගැහැණු පිරිමි දෙපාර්ශ්වයම ගොඩක් කාර්යබහුල වෙලා තියෙන ලෝකයක තමයි අපි දැන් වර්තමානයේ විදි ජීවත් වෙන්නේ. ඉතින් අපිට අපේ හිසකෙස් වෙනුවෙන් ඇත්තටම වෙලාවකත් වෙන් කරගන්න බැරි තරම් අපි කාර්යබහුල වෙලා. නිරෝගී කෙස් කලමක් ලබා ගන්නම් සම බල ආහාර වේලක්, ඒ වගේම හිසකෙස් සත්කාරයන් වගේම ප්‍රමිතියෙන් උසස් නිෂ්පාදන තෝරා බේරා ගැනීමටත් අපි දැනුවත් විය යුතුයි. ඒ වගේම තමයි හිසකෙස් නිරෝගීව ලස්සනට තියාගන්න නම් අපි කරන සමහර වැරදි පුරුදු નિවැරදි කරගන්නත් ඕනේ. එහෙමනම් අපි දැන් බලමු මොනවද ඒ අපි අතින් වෙන හිසකෙස් වල නිරෝගී බව නැති කරන වැරදි පුරුදු කියලා. ඊට කලින් තාමත් ඔයා අද දවසේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපේ channel එක subscribe කරන්න. ඒ වගේම තමයි subscribe button එකට එහා පැත්තේ තියෙන bell icon එක click කරොත් විතරයි ඔයාට පුළුවන් අපි video එකක් දාපු සෙමින් ඒ කියන්නේ notification එකක් ගෙන ගන්න. එහෙමනම් රැඳිලා ඉන්න මේ වටිනා video ව අවසාන වෙන තෙක්. අංක 1. කොණ්ඩය කැපීම හෝ කප්පාදු කිරීම සඳහා වැඩි කාලයක් බලා සිටීම. ඔබේ කොණ්ඩය කැඩුණු, හැඩයක් නොමැති, බෙදුණු සහ ගැට ගැසෙන කොණ්ඩයක් නම් ඇත්තට මේකෙන් අදහස් වෙන්නේ ඔයාගේ හිසකෙස් කප්පාදු කරන්න තිබූ දිනය කල්ලිකුත් වෙලා කියලා තමයි. ඒ කියන්නේ කප්පාදු කිරීම කලට වේලාවට සිද්ධ වෙලා නැහැ කියන එක. ගොඩක් දිග කොණ්ඩයකට ආසාවක් තියෙනවා නම් ක්‍රමවත්ව මේ කප්පාදු කිරීම සිද්ධ කරන්න ඕනේ. ඒකෙන් අපේ හිසකෙස් වල පැලුණු, දුර්වර්ණ වූ, ඒ වගේම සෞතු වූ හිසකෙස් කොටස් ඉවත් වෙලා යනවා. ඉතින් මේ ක්‍රමවත් කප්පාදු කිරීමෙන් ඉක්මනට හිසකෙස් වර්ධනය කරගන්නත් පුළුවන් වෙනවා. ඉතින් මේ ප්‍රශ්නෙට හොඳම විසඳුම වෙන්නේ ක්‍රමවත්ව ඔයාලගේ කොණ්ඩ මෝස්තර කරුවම වෙලා උපදෙස් ලබා ගන්න එකයි. අංක 2. කොණ්ඩයේ වර්ණ ගැන්වීම. අද වෙද්දී කාන්තා පිරිමි හැමෝම ගොඩක් ආස කරන කොණ්ඩ විලාසිතාවක් තමයි මේ හිසකෙස් වර්ණ ගැන්වීම කියලා කියන්නේ. තනි වර්ණයකින් වගේම සමහර වෙලාවට වර්ණ කිහිපයක එකතුවකින් මේ කොණ්ඩයේ වර්ණ ගන්වා ගන්න එක මේ දිනවල නම් විලාසිතාවක් බවට පත් වෙලා. ඉතින් මේ හිසකෙස් වර්ණ ගැන්වීම බොහොම නිසි ප්‍රමිතියකට උනේ නැත්තම් හිසකෙස් වලට ලොකු හානියකුත් වෙන්න පුළුවන්. මොකද මේ වර්ණ ගැන්වීම වලට භාවිත කරන්නේ විවිධ රසායනික ද්‍රව්‍යයන් හින්දා. ඉතින් ඔයාලට හිසකෙස් වර්ණ ගැන්වීමට කරපු වියදමට වඩා වැඩි වියදමක් කරන්න වේවි ආයෙත් ඔයාලගේ කොණ්ඩ තිබුණ තත්වෙටම ගන්න. ඉතින් මේ හිසකෙස් වර්ණ ගැන්වීම හැමෝම කැමති විලාසිතාවක් වුණත් හිසකෙස් වර්ණ ගැන්වීමට කලින් ඔබේ කොණ්ඩ මෝස්තර කරුගෙන් හරි උපදෙස් හරි වෙලාවට ලබා ගන්න එක තමයි නුවණට හුරුම දේ. අංක 3. තෙත හිසකෙස් සකස් කිරීම හෝ පීරීම. තෙත්ව පවතින හිසකෙස් වියලිව පවතින හිසකෙස් තරම් ශක්තිමත් නැහැ. ඉතින් ඔයාලා තෙත හිසකෙස් වලින් කොණ්ඩය සකස් කිරීමක් කරනවා නම් එමත් නැත්නම් පීරනවා නම් හිසකෙස් ගැලවිලා යන ප්‍රමාණය ඇත්තටම ගොඩක් වැඩි. ඉතින් මේ පහසුවෙන් ගැලවිලා යන තෙත හිසකෙස් වලට විලාසිතා කිරීම නම් ඔයාගේ කොණ්ඩයට භයානක කිරණමක් තමයි අත්පත් කරලා දෙන්නේ. ඒ වගේම තමයි තෙත හිසකෙස් වලට ගොඩක් දෙනෙක් හෙයා ඩ්‍රයර්ස් එමත් නැත්නම් ස්ට්‍රේට්නර්ස් වගේ උපකරණ භාවිත කරන නිසා හිසකෙස් විශාල ප්‍රමාණයක් ගැලවී යාමට හේතු වෙනවා. ඉතින් මෙන්න මේකට විසඳුමක් විදිහට මෙවැනි උපකරණ භාවිතය අඩු කරන්න ඕනේ වගේම නිර්දේශිත වේලුම් උපකරණ විතරක් හිසකෙස් වලට භාවිත කිරීම තමයි අපි කරන්න ඕනේ. අංක 4. අපිරිසිදු බුරුසු භාවිත කිරීම. ඔයාලා දන්නවද කොණ්ඩය පීරන සෑම වතාවකදීම ඔයාලගේ හිස් කබලේ හිසකෙස් වල තියෙන මැරුණු බැක්ටීරියා ඔබේ බුරුසුවෙන් රැඳෙනවා කියලා? ඇත්තටම ගොඩක් අය ඒක ගැන දන්නේ නැහැ. ඉතින් මේ මැරුණු බැක්ටීරියා කියලා කියන්නේ අලුත් බැක්ටීරියා වර්ධනය වෙන්න හොඳම පරිසරයක්. මෙන්න මේ බැක්ටීරියා ඔයාලගේ හිස කබලේ වර්ධනය වෙලා හිසකෙස් වලට කරන හානිය වළක්ව ගන්න නම් අපි පිරිසිදු පනාවක් හෝ බුරුසුවක් පාවිච්චි කරන්න ඕනේ. ඉතින් ඔයාලා හිසකෙස් පිරිසිදු කරලාට වැඩක් වෙන්නේ නැහැ. ඔයාලගේ බුරුසුව අපිරිසිදු නම්
ඒ හින්දා හිසකෙස් වගේම ඔයාලා පාවිච්චි කරන බුරුසුව එම නැත්නම් පනාව දිනපතාම පිරිසිදු කරන්නත් මතක තබා ගත යුතුමයි. අංක 5. නිතරම හිසකෙස් උණුසුම් ජලයෙන් සේදීම. අපේ හිසකෙස් ග්‍රන්ථිවල අපිට නිරෝගී කෙස් කලමක් ලබා ගැනීමට අත්‍යවශ්‍ය වෙන ස්වභාවික තෙල් වර්ග නිපත වෙනවා. ඉතින් අපි නිතරම උණු වතුරෙන් අපේ හිසකෙස් සෝදනවා නම් ඉබේම ඒ ස්වභාවික තෙල් වර්ග අපේ හිස් කබල් වලින් ඉවත් වෙලා යනවා. ඒකෙන් අන්තිමට වෙන්නේ හිසකෙස් වගේම හිස් කබල වියලෙන්න පටන් ගන්න එක. ඉතින් අපි කවුරුත් කැමති නැහැ අපිට වියලි කෙස් කලමක් ලැබෙනවට. ඔයාලට තියෙන්නේ තෙල් සහිත හිසකෙස් නම් සතියට 3 වරක් හෝ සාමාන්‍ය හිසකෙස් නම් සතියට 2 වරක් සෝදා පිරිසිදු කරගන්න කියලා තමයි කොණ්ඩා මෝස්තර කරුවන් නම් නිර්දේශ කරලා තියෙන්නේ. ඒ වගේම තමයි හිසකෙස් සෝදා පිරිසිදු කරගන්න හැම වෙලාවකදීම උණු වතුර පාවිච්චි කරන එක නම් නවත්තන එක තමයි හිසකෙස් වලට ගොඩක්ම හොඳ දේ. අංක 6. කන්ඩිෂනර් භාවිත නොකිරීම සහ ෂැම්පු වර්ග පමණක් භාවිතය. ෂැම්පු සහ කන්ඩිෂනර් කියලා කියන්නේ අතරම එකිනෙකට වෙනස් වූ නිෂ්පාදන දෙකක්. ඒ වගේම තමයි ෂැම්පු සහ කන්ඩිෂනර් වලින් වෙන්නේ වෙනස් වූ කාර්යයන් දෙකක්. ෂැම්පු එකකින් වෙන්නේ අපේ හිසකෙස් පිරිසිදු කිරීම. එතකොට කන්ඩිෂනර් එකකින් වෙන්නේ හිසකෙස් වල වියලිභාවය නැති කරලා හොඳ තෙතමනයක් පවත්වාගෙන යන්න අපිට උදව් කරන එක. ඉතින් අපි ෂැම්පු විතරක් හරි නැත්නම් කන්ඩිෂනර් විතරක් හරි පාවිච්චි කළා කියලා නම් හිසකෙස් වලට අවශ්‍ය නියම සත්කාරය ලබා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඒකට එකම විසඳුම වෙන්නේ මුලින්ම ෂැම්පු භාවිත කළ හොඳින් පිරිසිදු කරගත හිසකෙස් වලට දෙවනුව කන්ඩිෂනර් භාවිත කරන එකයි. අංක 7. හිසකෙස් වෙනස් වූ විට හිසකෙස් නිෂ්පාදන වෙනස් නොකිරීම. මේ දිනවල වෙළඳපොළට ගියාම ගොඩක් නිෂ්පාදන අඩුවක් නැතුව පිරීලා ඉතිරිලා ගිහින් තියෙනවා. ඉතින් මෙන්න මේ අතරින් අපේ හිසකෙස් වලට ගැළපෙනම නිෂ්පාදනය මොනවාද කියලා අපි තෝරා බේරා ගන්න ඕනේ. සාමාන්‍ය හිසකෙස්, කැරලි හිසකෙස්, තුනීහා, රළු, ඒ වගේම ස්ට්‍රේට්, රීබොන්ඩින්, වර්ණ ගැන්වූ හිසකෙස් වගේ එකකට එකක් වෙනස් වර්ගවල හිසකෙස් තමයි එකිනෙකාට තියෙන්නේ. ඉතින් අපි ඒ හිසකෙස් වලට ගැළපෙන නිෂ්පාදනය තමයි භාවිත කරන්න ඕනේ. ඒ වගේම තමයි උපදේශ අනුව පාවිච්චි කරන්නත් වග බලාගත යුතුමයි. ඔයාලගේ හිසකෙස් මොකක් හරි විලාසිතාවක් නිසා වෙනස් වෙනා නම් ඒ විලාසිතාවට ගැළපෙන හිසකෙස් නිෂ්පාදන තමයි ඊළඟට තෝරා බේරා ගන්න ඕනේ. කලින් පාවිච්චි කරපු නිෂ්පාදනම විලාසිතාව කළාට පස්සෙත් පාවිච්චි කරල නම් හරියන්නේ නැහැ. ඒ වගේම තමයි වෙළඳපොලේ තියෙන හිසකෙස් නිෂ්පාදන වලින් ඕනෑම ಜಾති එකක් තෝරාගෙන භාවිත කළා කියලා අපේ හිසකෙස් නිරෝගී කරගන්නත් බෑ. ඉතින් හිසකෙස් වලට ගැළපෙන හරිම නිෂ්පාදනය තෝරගෙන උපදෙස් අනුව භාවිත කරනවා නම් අපිටත් නිරෝගීව හිසකෙස් තියාගන්න පුළුවන්. අංක 8. හිසකෙස් පීරීම කේශ මූලයේ සිට ආරම්භ කිරීම. සාමාන්‍යයෙන් ඔයාලා කරන තවත් ලොකු වැරද්දක් තමයි මේක. ඔයාලා හිසකෙස් පීරන්න පටන් ගන්න කොහොමද කියලා මතක් කරලා බලන්නකෝ. ඇත්තටම කවුරු හරි හිසකෙස් පීරන්න පටන් ගන්නෙ කේශ මූලයන්ගෙන් නම්, ඒ කියන්නේ හිස් කබලේ සිට පහළට නම්, එයා දැනටමත් හිසකෙස් වල ලොකු ගැට ගොඩක් නිර්මාණය කරගෙන ඉවරයි. ඒ වගේම තමයි හිසකෙස් ගැළවිලා යන ප්‍රමාණයත් ඒකෙන් වැඩි වෙනවා. ඒ වගේම කේශ මූලයන් දුර්වල කරන්නත් එක ලොකු හේතුවක්. ඒ විතරක් නෙමෙයි අධික තෙරපුමක් යොදන නිසා හිසකෙස් ගොඩක් හානියට පත් වෙනවා. අන්න ඒ නිසා අපිට හිසකෙස් පීරන්න තියෙන හොඳම ක්‍රමය තමයි හිසකෙස් වල කෙළවරින් පීරන්න පටන් ගන්න එක. අග කොටසින් පටන් අරගෙන හෙමිහිට කේශ මූලයන් දක්වා හිසකෙස් පීරීම සිදු කරන්න පුළුවන්. අංක 9. බොහෝ විට තද කොණ්ඩා මෝස්තර යෙදීම. ඔබ ඉදා තදින් හිසකෙස් බැඳලා තියෙනවා නම් ඒකෙන් ඇත්තටම හානිය වෙන්නේ ඔයාලගේ හිසකෙස් වල කේශ මූලයන් වලටයි. ඔබේ කැමැතිම විලාසිතාව කොණ්ඩය ඉහළට බඳින එක වෙන්න පුළුවන්. ඒත් ඒ විලාසිතාව හැමදාම කිරීම නම් හිසකෙස් වලට හානිදායක තත්ත්වයක් තමයි උදා කරන්නේ. తాවකාලිකව බැඳලා තිබුණත් ඒක හැමදාම කරන එක නම් හිසකෙස් වලට විශාල හානියක් තමයි අන්තිමේ අත්පත් කරලා දෙන්නේ. ඒ හින්දා කොණ්ඩා මෝස්තර කිරීමේදී වෙන්නට වැඩිය ටිකක් සැලකිලිමත් වෙන්න කියලා තමයි අපි ඔබට කියන්නේ. අංක 10. ඉතා තද හිරු එළිය. සාමාන්‍යයෙන් අපි එලිමහනේ ගොඩක් වෙලා ඉන්නවා නම් අපේ හම ආරක්ෂා කරගන්න අපි පිළියම් යෙදුවත් හිරු එළියෙන් අපේ හිසකෙස් ආවරණය කරගන්න නම් අපි වැඩි අවධානයක් යොමු කරන්නේ නැහැ. ඇත්තටම කිව්වොත් හිරු එළියට ගොඩක් නිරාවරණය වෙන විට මේ සම විතරක් නෙමෙයි හිසකෙස්ද ගොඩක් පරිහානියට පත් වෙනවා. ඔයාලගේ හිසකෙස් දුර්වල වෙලා නම්, එම නැත්තම් වියලි ස්වභාවයක් නම් තියෙන්නේ, හිසකෙස් අග පැලිලා තියෙනවා නම්, එහෙම වෙන්න UV විකිරණ තරංග වලින් බොහෝ විට බලපෑමක් ඇති වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා හිරු එළියට යන හැම වෙලාවෙම තොප්පියක්, එහෙම නැත්නම් ස්කාෆ් එකක්, කුඩයක් වගේ දෙයක් පාවිච්චි කරනවා නම් තමයි මේකට හොඳම විසඳුම වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ අපි දැනුවත්ව හරි නොදැනුවත්ව හරි කරන වැරදි පුරුදු හින්දා අපේ හිසකෙස් වලට ගොඩක් අහිතකර ප්‍රතිවිපාක තමයි උදා වෙන්නේ. මෙන්න මේ වැරදි පුරුදු මගහැරවගෙන අපි හිසකෙස් වලට හොඳ සත්කාරයක් ලබා දෙනවා නම් නිරෝගීමත් හොඳ කෙස් කලමක් අපිට අනිවාර්යයෙන්ම හිමි කරගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ බලපු හිසකෙස් වලට ආදරය කරන ඔයාලා හැමෝම අද ඉඳන් නිවැරදි පුරුදු වලට හුරු වෙන්න. ඉතින් හැමදාමත්ම වගේ අදත් මේ වීඩියෝ ඔබට වැදගත් කියලා හිතනවා නම්, වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම අපේ අද දවස් YouTube channel එක subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙන්න කියලාත් අපි ඔබට මතක් කරනවා.
ඒවගේම තමයි සබස්ක්‍රයිබ් බටන් එකට එහා පැත්තේ බෙල් අයිකන් එක ක්ලික් කරොත් විතරයි අපි වීඩියෝ එකක් දාපු සැනින් ඒ නොටිෆිකේෂන් එක ඔයාලඟට ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මේ වීඩියෝ පිළිබඳ ඔබේ අදහස් පහතින් කමෙන්ට් කරලා යන්න අමතක කරන්න එපා. මේ වීඩියෝව තවත් කෙනෙකුට වැදගත් කියලා හිතනවා නම් වටිනවා කියලා හිතනවා නම් ඒ කෙනාට පේන්න මේක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එමනම් තවත් මේ වගේම වටින කියන මාතෘකාවක් ඔස්සේ තවත් වීඩියෝකින් අපි ඉක්මනින්ම ඔබ මුණ ගැහෙනවා. එතෙක් ඔබට සුබ දවසක්. ආයුබෝවන්. දිගටම රැඳිලා ඉන්න අද දවසත් එක්ක.